සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝ එකේදී කතා කරා string ගැන. string එකක් concat කරගන්නේ කොහොමද සහ තව string එකක් එක වැඩ කරද්දී අපි use කරන method කිහිපයක් ගැන කතා කරා. right. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ string concat ගැනම තමයි. හැබැයි අපි මේකට විශේෂ නමක් කියනවා. අපි මේකට කියනවා string interpolation කියලා. මේකත් තව අපිට පුළුවන් string එකක් concat කරගන්න පාවිච්චි කරන්න. හරි. මම ඒක උදාහරණකින් පෙන්නන්නම්. මට මුලින්ම අවශ්‍ය වෙනවා string එකක්. මම ඒකට f name කියලා දෙනවා. සමානයි මම මොකක් හරි නමක් මෙතන පාවිච්චි කරනවා. මේක first name. ඊට පස්සේ මට තව එකක් ඕන වෙනවා string l name last name කියන එක විදිහට මට අවශ්‍ය වෙනවා තවත් නමක්. මම මේ විදිහට නම් දෙකක් type කරගන්නවා. ඊට පස්සේ මම පහළට ඇවිල්ලා console right line එකක් දාගන්නවා. මේ විදිහට. ඊට පස්සේ මේ right line එක ඇතුලේ මම මේ විදිහ දෙයක් type කරගන්නවා. my name is කියලා. දැන් අපි මේ string දෙක concat කරන්න යන්නේ. මේකට අපිට මෙන්න මෙතන උඩු කොමාවට එහා පැත්තෙන් අනිවාර්යයෙන්ම ඩොලර් සයින් එකක් පාවිච්චි කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන my name is කියන තැනට එහා පැත්තෙන් ස්පේස් එකක් තියලා මේ විදිහේ සංගල වරහන් දෙකක් ඕපන් කරගන්න. ඒක ඇතුලේ මට පුළුවන් f name කියන එක මේ විදිහට use කරන්න. ඊට පස්සේ ආයෙමත් මෙතන ස්පේස් එකක් තියලා ඔයාලට පුළුවන් ආයෙමත් සංගල වරහන් දෙකක් ඕපන් කරලා l name කියලා දෙන්න. ওই විදිහට string ගොඩක් වුණත් එක දිගට concat කරගන්න පුළුවන්. අවසානයේට semicolon එක එන්න ඕනේ. අපි පොඩ්ඩක් මේක run කරලා බලමු මොන වගේද output එක කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට output වෙනවා my name is Bill Gates කියලා. මෙතනදී ඔයාලට මතක ඇති අපි කලින් string use කරනකොට අමතරව හිස් තැනක් පාවිච්චි කරා. මේකෙදි හිස් තැන් පාවිච්චි කරන්න ඕනේ නැහැ. මෙන්න මෙතන හිස් තැන තිබ්බහම ඔටෝමැටික්ම හිස් තැනක් අතනදී ඇඩ් වෙනවා. හරි. ඉතින් මම හිතනවා string interpolation ගැන ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඔයාලට පුළුවන් මේක try කරලා බලන්න. right. දැන් අපි යනවා අලුත් කාරණාවක් ගැන සාකච්ඡා කරන්න. මේකෙදි අපි string එකක් access කරන ක්‍රම කීපයක් ගැන කතා කරනවා. ඉතින් මේකට මාතෘකාව විදිහට ගන්න පුළුවන් access strings. right. ඉතින් string එකක් access කරන්න නම් මට මුලින්ම string එකක් අවශ්‍ය වෙනවා. මම string එකක් create කරගන්නවා මේ විදිහට. මම my string කියලා type කරගන්නම්. මෙතනදී මම string එක විදිහට අපේ channel name එක පාවිච්චි කරනවා මේ විදිහට. ඊට පස්සේ දැන් string එකක් access කරන්න යන්නේ මට පුළුවන් මේක වෙනම වුණත් access කරන්න. මම console right line එක මේක access කරලා පෙන්නන්නම්. මම මේ විදිහට console right line එකක් දාගන්නවා. දාගෙන දැන් මට ඕනේ access කරන්න මගේ හදාගත්තු string එක. ඊට පස්සේ මම මුලින්ම my string කියලා මෙතන type කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට කොටු වරහනක් open කරනවා. අවසානයේ semicolon එක එන්න ඕනේ. දැන් මට මේ කොටු වරහන ඇතුලේ index එක දෙන්න පුළුවන්. මේකෙදි අපි index එක හරහා තමයි string එකක් access කරන්න යන්නේ. index එක වැඩ කරන්නේ කොහොමද? දැන් ඔයාලට මෙතන channel name එක බලා ගන්න පුළුවන්. මේකෙදි අකුරු 10ක් තියෙනවා. හැබැයි index එක පටන් ගන්නෙ එකෙන් නෙමෙයි බිඳුවෙන්. ඒ කියන්නේ මෙතන 100 අකුරු තියෙන තැන බිඳුව 1 2 3 4 5 6 7 8 9 විදිහට බිඳුවේ ඉඳන් 9 දක්වා length එක 10යි. බිඳුවේ ඉඳන් 9ට ඔයාලා ගෙනලා වෙනොත් length එක 10යි. නමුත් එකේ ඉඳන් නෙමෙයි පටන් ගන්නෙ index එක පටන් ගන්නෙ බිඳුවේ ඉඳලා. right. අපි මෙතන index එක බිඳුව කියලා දීලා බලමු. දැන් මම මේක save කරලා run කරලා පෙන්නන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් C කියලා output වෙනවා මෙතන. හරි. ඊට පස්සේ මම මෙතන දෙන්නම් බිඳුව නෙමෙයි 1 කියලා දෙන්නම්. ඔන්න මම save කරලා run කරලා පෙන්නන්නම්. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් O අකුර type වෙලා තියෙනවා. ඉතින් මම හිතනවා index එක හරහා string එකක් access කරන විදිය තේරෙන්නේ නැති කියලා. right. අපිට පුළුවන් තව දෙයක් කරලා මේක access කරන්න. මම ආයි console right line එකක් දාගන්නම් මේ විදිහට. දාගෙන මට පුළුවන් මම my string කියන එක use කරනවා. ඊට පස්සේ මට පුළුවන් dot එකක් තියන්න. ඊට පස්සේ මම type කරගන්නවා index of කියන method එක. index of. දැන් මෙතන වරහන ඇතුලේ මම දෙන්න ඕනේ ඉලක්කමක් නෙමෙයි. මම මේ වරහන ඇතුලේ අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ character value එකක්. ඒ කියන්නේ තනි උඩු කොමා ඇතුලේ අර අපි හදාගත්ත string එකේ තියෙන මොකක් හරි අකුරක්. මම C අකුර උදාහරණයක් විදිහට දෙන්නම්. දීලා මම මේක save කරලා
run කරලා පෙන්නන්නම් මොකක්ද output වෙන්නේ කියලා. හරි. මෙතනදී උඩ O අකුර output වෙනවා, පහළ බිඳුව output වෙනවා. බිඳුව කියන්නේ මම මේ close කරගන්නම්. බිඳුව කියන්නේ ඇත්තටම මේකේ තියෙන index එක තමයි output වෙන්නේ. දැන් මෙතන C තියෙන්නේ බිඳුව වෙන index එකේ නිසා බිඳුව කියලා output වුණා. මම ඕන්නම් මෙතන W අකුර දෙන්නම්. මේ විදිහට save කරලා output එක බලමු. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් 4 කියලා output වෙනවා. අපි බලමු W අකුර කොතනද තියෙන්නේ කියලා. බිඳුව 1 2 3 4. W කියන්නේ 4 වෙනි index එක. right. ඉතින් ওই විදිහට අපිට index එක හරහා වගේම අපේ string එකේ තියෙන මොකක් හරි character එකක් හරහාත් access කරන්න පුළුවන් strings. right. ඉතින් ওই විදිහට access string ගැන කතා කරන්න පුළුවන්. ඊට පස්සේ මීට අමතරව දැන් අපි කතා කරන්න යනවා substrings ගැන. ඉතින් substring ගැන කතා කරන්න යන්න කලින් මම මෙතන මට මුලින්ම අවශ්‍ය වෙනවා string එකක්. මම string එකක් හදා ගන්නවා. මේ විදිහට මම fname කියලා දෙනවා. right. මෙතන fname නෙමෙයි මම දෙන්නම්කෝ full name කියලා. full name එක ඔන්න මම type කරගත්තා. ඊට පස්සේ මට integer value එකක් අවශ්‍ය වෙනවා. int මම දෙනවා මෙතන character position කියලා. character එක තියෙන position එක මම ගන්න යන්නේ. ඊට පස්සේ මම full name කියලා එක type කරගන්නවා. full name dot index of කියලා මේ විදිහට type කරගන්නවා. right. full name dot index of. ඊට පස්සේ මම මෙතන index එකට දෙනවා මේ විදිහට character එක ඇතුලේ G අකුර. දැන් මම ගන්න යන්නේ int කියන variable එක int type එකේ variable එකකට character pose කියන identifier එක යටතේ G කියන තැන index එක. එතකොට මෙතනදී අපිට index එක බලා ගන්න පුළුවන් 0 1 2 3 මෙතන හිස් තැනත් එක්ක 4 මේක 5 වෙනි එක තමයි මෙතන index එක. right. ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා තව variable එකක්. ඒක string type එකේ variable එකක් අපි හදාගමු string. මම දෙනවා last name කියලා දෙනවා මේ විදිහට සමානයි. ඊට පස්සේ මට පුළුවන් full name dot මට පුළුවන් මේ විදිහට substring කියන method එක පාවිච්චි කරන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන substring එක ඇතුලේ මට දෙන්න පුළුවන් character pose කියන variable name එක. right. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. මම තේරුනේ නැත්තම් ආයමත් මෙතන පැහැදිලි කරන්න. මුලින්ම මම full name කියලා variable එකකට name එකක් හදාගත්තා. ඊට පස්සේ int type එකේ variable එකකට ගත්තා මේ full name කියන එකේ මෙන්න මෙතන G කියන තැන index එක. දැන් මේ int character pose කියන එකේ store වෙලා තියෙන්නේ මේ G කියන තැන index එක. ඊට පස්සේ ආයමත් variable එකක් හදාගත්තා last name කියලා. මේ last name එකට මම substring කියන method එක දාලා මෙන්න මෙතන substring කියන එක ඇතුලේ මට දෙන්න අවශ්‍ය int value එකක්. ඉතින් int value එක කෙලින්ම දෙන්නත් පුළුවන්. මම ලේසි වෙන්න character pose කියන එකේ තියෙන value එක මෙතෙන්ට ගෙනල්ලා දැම්මා. දැන් මට මීට පහලින් console.writeline කියන එක දාගෙන මම කියනවා last name එක print කරන්න කියලා. right. අපි බලමු මොකක්ද output එක කියලා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් gates කියලා output වෙනවා. මේක උනේ කොහොමද? ඇත්තටම substring කියන එකෙන් වෙන්නේ අපි දෙන index එකේ තියෙන තැන අකුරේ ඉඳන් කෙලින්ම එක දිගට print කරගෙන යනවා. ඒක වෙන්නේ මෙහෙමයි. මම මෙතන G වෙනුවට මෙතන ඕනනම් L දෙන්නම්කෝ. දැන් බලමු අපි මොකද වෙන්නේ කියලා. එතකොට double L gates කියලා type වෙනවා. දැන් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති මේකේ වෙන වැඩේ. substring කියන එකෙන් වෙන්නේ අපි දෙන index එකක් තියෙන තැන ඉඳලා ඉන් එහාට output කරනවා. එහෙම නැත්නම් print කරනවා. ඕක තමයි substring වලින් වෙන්නේ. මම හිතනවා ඔයාලට string ගැන තේරෙන්නේ නැති කියලා. මීට අමතරව තව දෙකක් මම ඔයාලට කියලා දෙන්නම්. මම මේ විදිහට console write line එකක් දාගන්නවා. මේ විදිහට. ඉතින් මේ console write line එක ඇතුලේ මම hello කියලා විතරක් type කරගන්නවා. දැන් මම මෙතනදී කියලා දෙන්න යන්නේ special characters ගැන. hello world කියලාත් අපි type කරගමු. මොකද අවශ්‍ය වෙනවා අපිට. special character එකක් අපිට පුළුවන් මේ string එකක් ඇතුලේ use කරන්න. මම මෙන්න මෙතන world කියන තැනින් keyboard එකේ තියෙන backslash
key එක backslash එකත් එක්ක n අකුර මෙතන type කරගන්නවා. ඊට පස්සේ අපි මේක save කරලා output එක බලමු. hello world කියලා මේම line දෙකක print වෙලා තියෙනවා. එතකොට backslash n එකෙන් කියවෙන්නේ new line එකක් add කරගන්න කියලා. ওই විදිහට මම තව එකක් දාන්නම්. ඊට පස්සේ මම මෙතන world කියන තැන backslash එකත් එක්ක t කියන එක use කරනවා. backslash එකත් එක්ක t. right? අපි දැන් බලමු output එක. හරි. එතකොට මෙතන hello tab space එකක් එක්ක world කියලා ඇවිල්ලා තියෙනවා. එතකොට t කියන එකෙන් කියවෙන්නේ tab space එක. ඊට පස්සේ මට තව එකක් ඔයාලට කියලා දෙන්න පුළුවන් මේ විදිහට console. ඊට පස්සේ මම මෙතන world කියන තැන backslash එකත් එක්ක b එක type කරගන්නවා. දැන් අපි output එක බලමු මොකක්ද කියලා. backslash එකත් එක්ක b එක type කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන හිස් තැන නැතුව ගිහිල්ලා. ඇත්තරම් b එකෙන් කියවෙන්නේ backspace එක කියන එක. අපිට පුළුවන් මකලා දාන්න. මම මෙතන මේ space එකත් අයින් කරලා ඔන්න save කරලා දැන් output එක බැලුවොත් o අකුර නැතුව output වෙනවා. හරි. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් HELL තියෙනවා o අකුර නැහැ. world කියන එක ඉතුරු වෙනවා. right. ඔය විදිහට special characters හඳුන්වලා දෙන්න පුළුවන් මේ string එක වැඩ කරන්න. right. ඉතින් මම හිතනවා string ගැන තේරෙන්නේ නැති කියලා. මේකෙන් string ගැන කතා කරලා ඉවර වෙනවා. අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.